Hello guys. ඔයගොල්ලෝ සෙට් වෙන්නේ මගේ පළවෙනි vlog එකත් එක්ක YouTube එකට දාන. අද අපි travel කරන්නේ South Africa Cape Town වලට. දැන් ඉන්නේ ඩුබායි වල. ඩුබායි එයාපෝට් එකේ ඉන්නේ ටර්මිනල් 3 එක ඉස්සරහා. මේ මගේ පිටිපස්සෙන් පේන ටර්මිනල් 3 එක තමයි. දැන් අපි check in වෙන්න යන්නේ. දැන් check in වෙලා ඊට පස්සේ ඔයගොල්ලන්ව සෙට් වෙන්නේ duty free area එකේදී. check in area එකේදී වීඩියෝ කරන්න බෑ. ඒකින්ද ඔයගොල්ලොත් එක්ක සෙට් වෙන්නේ duty free area එකේදී තමයි. අපි දැන් ඇතුළට ගිහිල්ලා කොහොමද බලමු check in area එක මම පෙන්නන්නම් කොයි වගේද කියලා. ඊට පස්සේ duty free area එකේදී සෙට් වෙමු. right? ciao. Cape Town වලින් ලෑන්ඩ් කරලා ඉන්නේ දැන් බෑග් ස්ටික් කලෙක්ට් කරගත්තා. දැන් ගොඩක් ටයර්ඩ් දැන් නම් පැය 10ක් විතර ට්‍රැවල් කරලා ආවේ. ඒකින්ද දැන් කෙලින්ම හොටෙල් එකට තමයි යන්නේ. හෙට තමයි කොහෙද යන්න බලාපොරොත්තු වෙන්නේ. අද නම් කොහොමද යන්න හිතන්න අමාරුයි. මොකද ගොඩක් මහන්සි නිදි ගන්න ඕනේ කියලා. ඊයේ පාන්දර ෆ්ලයිට් අද පාන්දර ෆ්ලයිට් එකට නැග්ග හින්දා. රයිට් එහෙනම් අපි හොටෙල් එකට ගිහිල්ලා මම මේ පැත්තේ වීඩියෝ එකක් කරන්න බලාපොරොත්තු වෙනවා. අපි බලමු මේ පැත්තෙන් සෙට් වෙමු. හයි. ciao. Marang sana. Mavic. මේගොල්ලෝ තමයි South African penguins ලා කියන්නේ. මේගොල්ලෝ පොඩ්ඩක් අනිත් penguins වලට පොඩ්ඩක් පොඩි ශරීරයෙන්. ඔයගොල්ලන්ට පේනවා මගේ පිටිපස්සේ ඉන්න penguins ලා මම 100ක් විතර ඉන්නවා පිටිපස්සේ. මේ බීච් එක නම් ගොඩක් ක්ලීන් මිනිස්සු මොනවත් දාලා නැහැ. කිසිම කොළ කැලලක්වත් පේන්නේ නැහැ. හරිම ක්ලීන්. මෙතන ස්විම් කරන්නත් පුළුවන්.
ඒගොල්ලෝ යනවා ගොඩක් කට්ටිය මෙතන ඉන්න ඉඳලා ඒගොල්ලෝ බයයි එන්නේ නැහැ. මේ වැඩි කෑනුකා මමත් වීඩියෝ කරා කරේ ඒකයි මොකද ළඟට එන්නේ නැහැ ඒගොල්ලෝ බයයි ශබ්ද වලට. Penguins look tunne මේ හරිය නිදහසේ penguins ලත් එක්ක ඉන්න පුළුවන් penguins ලත් එක්ක පීනන්නත් පුළුවන් පීනන්න මේ හරිය අන්න අර පැත්තට ගියාම අර සයිඩේ මේ ගල් වලින් එහා පැත්තේ පීනන්න පුළුවන් මේ හරිය penguins ඉන්න පොඩ්ඩක් එහාට යන්න ඕනේ සමහර penguins ලා මේ පැත්තට එනවා අඩුයි මොකද මිනිස්සු ගොඩක් එන්නේ හින්දා දැන් මගේ පිටිපස්සේ දෙන්නෙක් ඉන්නවා දැන් මම ළඟට යද්දි දුවයිද දන්නේ නැහැ අපි දැන් බෝල්ඩර්ස් බීච් එකෙන් එළියට ආවා බෝල්ඩර්ස් බීච් එකෙන් අපි පිටත් වෙනවා අපි දැන් කේප් පොයින්ට් කියලා දැනකට තමයි යන්නේ කේප් පොයින්ට් එකට මෙතන ඉඳලා කිලෝමීටර 20ක් වගේ ඇතුළත තමයි තියෙන්නේ කේප් පොයින්ට් එක එච්චරම දුරක් නෑ මෙහි පාරවල් හොඳින් හින්දා ඉක්මනටම යන්න පුළුවන් අපි යන ගමන් මොනවාරි කාලයක් වුණේ මේ බඩගිනිත් එක්ක ඒකෙන්ද මොනවාරි කාලා අපි නවත්තලා පොඩි වෙලාවකට අපි එහෙම කේප් පොයින්ට් එකට යනවා කේප් පොයින්ට් එකට ගිහින් අපි එතන ඉඳලා හම්බෙනවා අපි කේප් ඔෆ් ගුඩ් හෝප් කියන තැනට ඇවිල්ලා ඉන්නේ. එතනට පොඩ්ඩක් උඩට නගින්න තියෙනවා. අපි දැන් එතන නගින්න පයින් යන්නේ නැහැ. පයින් ගියොත් එහෙම විනාඩි 10කට වැඩි වෙනවා. ඒකින්ද අපි මෙතනින් පොඩි ට්‍රේන් එකක් ඔය කියන උඩට යන පොඩි එකක් මේ ඉස්සරහ මේ. අපි ඒක නැගලා උඩට යන්න ඒක යන්න ඒගොල්ලෝ charge කරනවා අපෙන් එකිනෙට 80ක් මෙහෙ සල්ලි වලින්. 80ක් charge කරනවා. අපි යන්නේ දැන් බලමු කොහොමද අපි ටූර් එක වෙන්නේ කියලා. උඩට යන්නේ කොහොමද කියලා බලමු. ट्रेन जर्नी के उड़ट आवा දැන් ඇවිල්ලා මෙතන ලස්සන view එකක් තියෙනවා මෙතන ලස්සනම view එකක් තියෙනවා පල්ලෙහා මම පෙන්නන්න අපිට අතන උඩට තමයි යන්න ඕන උඩ ඒක තමයි කේප් පොයින්ට් කියලා කියන්නේ අපි දැන් උඩට යන්නේ පොඩි වෝක් එකක් තියෙනවා
මෙතන වේල් කෙනෙක් ඉන්නවා දැක්කම මේ වාහනේදී මෙතන මිනිස්සු ගොඩක් පාරෙන් බලන් හිටියා වේල් කෙනෙක් ඉන්නවා මම මේ බලන්න ෂොට් එක ගන්න පුළුවන් වේද කියලා. අපි බෝකාප් වලට ඇවිල්ලා ඉන්නේ බෝකාප් වල පේනවාද මේ එතන ඔක්කොම ගෙවල් එක එක කලර් එකට තියෙන්නේ එක එක කලර්ස් වලින් තියෙන ගෙවල් හැම ගයක්ම වෙන වෙන කලර්ස් වලින් තියෙන්නේ මෙතනින් තමයි ඉස්සරහට යන්න පුළුවන් මෙතනින් තමයි ස්ට්‍රීට් එක පටන් ගන්නෙ අතන පල්ලෙහෙන් එතනින් පටන් ගන්නෙ මෙතන ඉස්සරහින් ලස්සන කන්දක් තියෙනවා කඳු පෙළියක් තියෙනවා ඉස්සරහින් අපි ගිහිල්ලා බලමු පොඩක් වමට මෙතනින් වමට යන්න කියලා කිව්වා එතන ඉන්න එක්කෙනෙක් අපි ගිහිල්ලා බලමු කොහමද ලස්සනද කියලා ඔක්කොම පේන්නේ කේප් ටවුන් එකට පේන්නේ උතන හාබ් එක තියෙනවා හාබ් එකක් පේනවා ඒ හරිය ඒකට මුහුණට තමයි මේක තමයි ටේබල් මවුන්ටන් කියන්නේ ටේබල් මවුන්ටන් එක මේක තමයි මේක ලෝකේ ස්වභාවික පුදුමයන්ගේ එකක් තමයි මේක ටේබල් මවුන්ටන් කියලා කියන්නේ